ඔය අන්තර්ජාලයෙන් මුදල් හොයන්න දැනුවත්ද? එහෙම නැත්නම් ඔයා දන්නවද ඔයාගේ යාළුවන් එහෙම නැත්නම් ඔයාගේ පාසල් මිතුරන් එහෙම නැත්නම් ඔයාගේ එකට ඉන්න ඔයත් එක්ක වැඩ කරන කට්ටිය අන්තර්ජාලයෙන් මුදල් හොයනවා. ඒ වගේම ඔයා ඒ ගැන දැනුවත්. එහෙම නැත්නම් ඔයා දැකලා තියෙන ඔයාගේ ස්ක්‍රීන්ෂොට් එක හරි. එහෙනම් ඔයා කැමති ඇති දැනටත් අන්තර්ජාලයෙන් මුදල් හොයන්නේ කොහොමද? එහෙම නැත්නම් මෙන්න මේ e-money එහෙම නැත්නම් AliExpress, Fiverr dropshipping ඒ වගේම cryptocurrency වලින් සල්ලි හොයන්නේ කොහොමද කියලා දැනගන්න. ඉතින් අන්තර්ජාලයෙන් සල්ලි හොයන්නේ කොහොමද කියලා දැනගන්න තියෙන හොඳම තැන තමයි Royal E-Tribe. ඉතින් මෙන්න මේ Royal E-Tribe Academy එකේ ඔයාලට බලා ගන්න පුළුවන් Royal E-Tribe Academy එකේ වෙබ්සයිට් එක. ඉතින් මේකදී ඔයාලට පුළුවන් මේක රෙජිස්ටර් වෙලා ඔයා කැමති කෝස් එකක් ඒ කියන්නේ ඔයාලට බලන්න පුළුවන් cryptocurrency එහෙම නැත්නම් Binance, binary, ඒ වගේම dropshipping, ඒ වගේම YouTube කරනවා නම් YouTube master course එක, ඒ වගේම තවත් ඔයාලට බලා ගන්න පුළුවන් office courses, ඒ වගේ languages මෙන්න මේ විදිහට මේක categorize වෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් Royal E-Tribe.com එහෙම නැත්නම් royaletribe.com www.royaletribe.com කියන වෙබ් ඇඩ්‍රස් එකකින් මෙන්න මේ සයිට් එක ඇක්සස් කරන්න. ඉතින් ඔයාලට මේ සයිට් එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මේකෙදි courses තියෙනවා. ඔයාලට පුළුවන් කැමති course එකක් තෝරගන්න. ඉතින් මම මේකෙදි cryptocurrency course එකට මම ගොඩක් ආසයි. ඒකින්ද මම cryptocurrency course එක තෝරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ cryptocurrency course එක free. ඉතින් ඔයාලට පුළුවන් මෙතන get enrolled කියන බටන් එක ක්ලික් කරලා ඇතුළට යන්න. ඉතින් එතකොට ඔයාලට login එකක් කරනවා. ඔයා තාමත් මේකට log වෙලා නැත්නම් ඔයාලට පුළුවන් sign up වෙන්න. ඉතින් ඔයාලට පුළුවන් first name එක ඒ වගේම last name එක දීලා ඒ වගේම ඔයාලා කැමති password එකක් දෙන්න. හරි. ඒ වගේම මෙතනදී ටික් කරන්න මෙන්න මේ recaptcha එක. හරි. ඊට පස්සේ ඔයාලා පුළුවන් sign up වෙන්න. හරි. ඊට පස්සේ ඔයාලා තියෙනවා දුන්න email address එක. ඒ වගේම password එක දීලා මෙතනදී log වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට මෙන්න මේ course එක access කරන්න. course එක access කරලා පස්සේ ඔයාලට පුළුවන් මේ course details බලා ගන්න. ඒ වගේම ඒකේ දී courses වල videos තියෙනවා. ඒ වගේම video course එකක් නම් ඔයාලට පුළුවන් ඒක මේ විදිහට access කරන්න. ඒ වගේම Zoom course එකක් නම් ඔයාලට පුළුවන් ඒ course එක තියෙන දවස ඒ කියන්නේ හිතුවා අද පහට course එක තියෙනවා. ඉතින් ඒ පහට මේ Royal E-Tribe website එකේ ඔයාලට පුළුවන් Zoom link එක එහෙම නැත්නම් Zoom direct login එකක් ඔයාලට බලා ගන්න. ඔයාලට මේකෙදී අපි එහෙම නැත්නම් මම මේ වීඩියෝ එක බලනවා නම් ඔයාලට tech by Kasun කියන කෝඩ් එක type කරලා ඔයාලට පුළුවන් 10%ක discount එකක් ගන්න. මේ තියෙන discount වලට අමතරව අන්තර්ජාලයෙන් මුදල් හොයන්න කැමති නම් යන්න royaletribe.com එකට ගිහිල්ලා කැමති course එකක් බලන්න select කරගන්න buy කරන්න. මේකදී ඔයාලට introduction එක කියන video course එකක් ඒ වගේම Zoom course එකක් ඔයා කැමති විදියට මේක select කරගන්න. ඔයාලා මේ වෙනකොට cryptocurrency trading එහෙම නැත්නම් cryptocurrency investing කරනවා නම් ඔයාලා දැනටත්ම ඔයාලගේ කියන්නේ ඔයාලගේ තියෙන cryptocurrency එහෙම නැත්නම් bitcoin ETH එහෙම නැත්නම් USDT මෙන්න මේ coins ටික ඔයා දැනට තියන් ඉන්න ඔයාගේ කියන්නේ software wallet එකේ කියන්නේ ඔයාගේ laptop එකේ වෙන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාගේ mobile phone එකේ වෙන්න පුළුවන්. ඉතින් එතකොට එහෙම නැත්නම් මෙන්න මේ wallet ඒ කියන්නේ software wallet hack වෙන්න තියෙන ප්‍රවණතාවයක් වැඩි කියලා කියන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ප්‍රශ්න මෙන්න මේ hack වීමේ ප්‍රශ්නත් එක්ක බලනකොට hardware wallet එකක් කියන්න පුළුවන් අපිට ඒ කියන්නේ cryptocurrency ආරක්ෂිතව ස්ටෝර් කරලා තියාගන්න පුළුවන් හොඳම ක්‍රමයක් විදිහට hardware wallet එකක් හඳුන්වන්න පුළුවන්. ඉතින් අපි මේ SafePal wallet එක unbox කරලා බලමු. ඒ වගේම කොහොමද මේකේ තියෙන features කොහොමද use කරන්නේ කියලා මේ වීඩියෝ එකේ බලමු. ඉතින් ඔයාලට මෙන්න මේ SafePal wallet එක මෙන්න මේ විදිහේ box එකක කළු පාට box එකක තියෙන. ඉතින් මේකේදී ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේ SafePal ඒ කියන්නේ wallet එකේ ඇතුලේ තියෙන item එකේ කොහොමද මේක තියෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ device එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේම always secure and protected කියලා මේකේ ඉස්සරහම සඳහන් වෙනවා. ඒ වගේම SafePal logo එක සඳහන් වෙනවා. ඒ වගේම මේ පැත්තේ stay safe with SafePal කියලා සඳහන් වෙනවා. අපි බලමු මේකේදී මොනවද තියෙන්නේ කියලා. ඉතින් SafePal S1 කියන cryptocurrency hardware wallet එක තමයි මේක. ඉතින් මේකේදී high compatible with smartphone Android 5.0 ඒ වගේම iOS 10.0 වලට වඩා වැඩි devices එහෙම නැත්නම් software එකත් එක්ක මෙන්න මේක mobile phone devices operating system එක මෙන්න මේක වැඩ කරනවා කියලා තමයි මේකේ සඳහන් වෙන්නේ. ඒ වගේම මේකේ built in with advanced security technology ඒ කියන්නේ advanced security technology එකත් එක්ක තමයි මේක build කරලා තියෙනවා කියලා කියන්නේ. ඒ වගේම 50000කට වඩා cryptocurrencies මෙන්න මේ එක device එකක store කරන්න පුළුවන්. 5000 plus currencies in one device. ඉතින් ඒ වගේම මේකේ ඔයාලට මීට වඩා information බලා ගන්න මෙන්න මේ SafePal IO කියන ඔයාලගේ official website එකට යන්න කරනවා. ඒ වගේම මේකේ app එක download කරගන්න එයාලා QR code එකත් මේකේ දීලා තියෙනවා. ඉතින් අපි බලමු මේ wallet එක unbox කරගෙන.
හරි ඉතින් අන්බොක්ස් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේ ඩිවයිස් එක තියෙන්නේ. ඉතින් මේකෙදී ඩිස්ප්ලේ එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වම් දකුණු පැත්තේ උඩින්. ඒ වගේම මෙතන කන්ට්‍රෝලින් කීස් ටික තියෙනවා. ඒ වගේම SafePal ලෝගෝ එක මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් SafePal මම ඔයාලට කියන්නේ ඉතින් SafePal කියන්නේ Binance ලා තමයි මේ ස්පොන්සර් කරලා තියෙන්නේ මෙන්න මේ SafePal wallet එක හදන්න. ඉතින් ඔයාලට Binance ඇතුළු wallet ගානක cryptocurrencies මේකට add කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේක ගන්න පුළුවන් පහසුවෙන්ම. ඒ වගේම මේ box එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් charging cable එකක් තියෙනවා. ඒ වගේම පහළ මේකේ manual එක තියෙනවා. ඒ වගේම ඔයාලට sticker එකක් හම්බ වෙනවා. sticker දෙකක් හම්බ වෙනවා මේකෙදී. මේක සාමාන්‍යයෙන් මේ වගේ credit card එක size එකට තියෙන්නේ. මේ විදිහට මේක on off switch එකක් තියෙනවා. ඒ වගේම up down ඒ වගේම මෙන්න මේකේ ඕකේ කියලා බටන් එකක් තියෙනවා. ඒ වගේම arrows දෙකක් දෙපැත්තට තියෙනවා. ඒ වගේම QR එක ස්කෑන් කරන්න පුළුවන් විදිහට මෙන්න මේකේදී ඔයාලට බලා ගන්න පුළුවන් කැමරා එකක් තියෙනවා. හරි අපි බලමු දැන් මේ wallet එක on කරලා. මේ wallet එක on කරනකොටම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අවශ්‍ය language එක select කරන් තියෙනවා. ඊළඟට අපිට අවශ්‍ය වෙන්නේ අපේ phone එකක්. ඒ කියන්නේ language එක අපි English කියලා select කරා. අපි මේ wallet එක on කරනකොට අපිට පුළුවන් අපිට අවශ්‍ය language එක select කරන්න. ඊළඟට අපිට තියෙන අපි ළඟ තියෙන phone එකක් ඒ වගේම අවශ්‍ය device එකකින් QR code එක scan කරන්න ඕන. ඉතින් ඊට පස්සේ අපි redirect වෙනවා safe.io කියන යාළුවගේ SafePal.io කියන යාළුවගේ official website එකට. ඉතින් එතනදී අපිට ඇත්තටම මේකෙදි කරන්නේ මෙන්න මේ device එක activate කරන එක. ඉතින් මෙන්න මේ authentication එක confirm කරලා මේක කරන්න තියෙන අපිට මෙන්න මේ විදියට ෆෝන් එකේ QR code එක SafePal එකෙන් නැවත වතාවක් මෙන්න මේ විදියට device එකෙන් scan කරාම අපේ device එක සාර්ථකව activate වුණා කියලා මෙන්න මේ විදියට පෙන්නනවා device එකේ. ඊළඟට අපිට බලන්න මෙන්න මේ විදියට create new wallet කියන option එක through අපිට අලුතෙන් wallet එකක් හදාගන්න. ඉතින් ඔයාලට දැනටම wallet එකක් තියෙනවා නම් ඔයාලට එතනදී log වෙන්න පුළුවන් ඔයාලගේ wallet එකට. එහෙම නැත්නම් අලුතෙන් wallet එකට යන්න පුළුවන්. මෙන්න මේ ස්ටෙප් ටික අපිට වැදගත්. wallet එකක් create කරන්න, wallet එකක් ඒ වගේම ඒ wallet එකට crypto send කරන්න, ඒ wallet එක delete කරන්න, ඒ වගේම ඔයාලට පුළුවන් delete කරපු wallet එක recover කරන්න. මෙන්න මේ ස්ටෙප් ටික අලුතෙන් අලුතෙන් user කෙනෙක් එහෙම නැත්නම් new user කෙනෙක්ට අනිවාර්යයි. ඊළඟ mnemonic phrase එකක් එහෙම නැත්නම් අපේ මතක තබා ගත යුතු වචන කාණ්ඩයක් create කරන්න වෙනවා. ඉතින් ඒක අපි ආරක්ෂිතව ලියා තියාගන්න පුළුවන්. ඒක ලියා තියාගන්න ඔයාලට මෙන්න මේ SafePal box එකත් එක්ක එන එකේ කාඩ් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකෙත් පුළුවන් අපිට ඒවා ලියලා තියාගන්න. ඒක අපිට 12 18 24 විදියට select කරලා ගන්න පුළුවන්. ඊළඟට අපිට device එකට pin එකක් create කරගන්න අවශ්‍යයි. මෙතනදී strong pin එකක් create කරගන්න එක ගොඩක් වැදගත්. මොකද 1 2 3 4 5 6 නැතුව එහෙම නැත්නම් ඔයාලට මතක හිටින හොඳ pin එකක් use කරන්න. pin එක accept වුණාට පස්සේ අපිට පුළුවන් wallet එකට නමක් දාන්න. ඊළඟට SafePal app එක phone එකට download කරලා ආපහු QR code එක scan කරලා අපේ wallet එකට log වෙන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් app එකේ hardware wallet option එක select කරලා ඊළඟට app එකේ security සහ privacy settings ටික හදාගන්න. මෙතනදී මතක තියාගන්න අවශ්‍ය වැදගත්ම දේ තමයි app එක හෝ device එක අපේ password pins මොනවත් මතක තියාගන්න. එහෙම නැත්නම් storage කරගන්න තියාගන්නේ නැහැ. ඒ නිසා මේ දේවල් ආරක්ෂිතව ලියා තියාගන්න අවශ්‍යයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් app එක on කරගම මෙන්න මේ විදිහට අහනවා software wallet එකට connect වෙනවද එහෙම නැත්නම් create කරනවද එහෙම නැත්නම් hardware. ඉතින් අපි hardware wallet එක තියෙන අපි ඔන්න hardware wallet option එක select කරනවා. හරි ඊට පස්සේ මෙතනදී අපි next යනවා. හරි මෙන්න මෙතනදී අපිට password එකක් දෙන්න වෙනවා first time මේක use කරන හින්දා. මෙතනදී මතක තියාගන්න අවශ්‍ය වැදගත්ම දේ තමයි මේ app එක හෝ device එක අපේ password pins මුකුත්ම මතක තියාගන්න. එහෙම නැත්නම් storage කරලා තියාගන්න නෑ. ඒ නිසා මේ දේවල් ආරක්ෂිතව ලියා තියාගන්න එක අත්‍යවශ්‍යයි. අනිත් වැදගත්ම දේ තමයි අපි මේ hardware wallet එකේ තියෙන hardware wallet එකේ සහ mobile app එකේ security code දෙකක් එකිනෙකට වෙනස්. ඒක අනිවාර්යෙන් මතක තියාගන්න එක වැදගත්. මොකද transaction එකක් කරනකොට වගේ දේවල් වලදී security code එක හරියටම enter කරන්න ඕන.
ඉතින් මේ SafePal wallet එකේ overall ගත්තම තියෙන වැදගත්කම තමයි high security. ඒ වගේම මේක පාවිච්චි කරන්න පුළුවන් size එකෙන් පහසුයි. ඒ වගේම මේකේ features උත් එක්ක මේක හොඳටම use කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් ඔයා මේ SafePal wallet එක ගැන හිතන්නේ මොකද කියලා පහළ තියෙන comment section එකේ සඳහන් කරන්න. ඒ වගේම මතක ඇතුව ඔයාට අපිව subscribe කරන්න. ඒ වගේම තව දෙයක් ඔයාට අවශ්‍ය නම් මෙන්න මේ SafePal wallet එකක් ගන්න. ඔයාට බලන්න පහළ තියෙන link එකෙන් ගිහිල්ලා order කරන්න. ඒ වගේම මේක සති 2ක් සති 3ක් අතර කාලයක් තුළ ඔයාගේ ගෙදරටම deliver කරන්න පහළ තියෙන link එකෙන් සූදානම්. ඉතින් ඒකෙදි ඔයාලට තියෙන්නේ අවශ්‍ය details එක පුරවලා payment එක කරන්න. ඉතින් online payment කරන්න පුළුවන්. ඒකෙදි ඔයාලට මෙන්න මේ SafePal wallet එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්.